Facebook, Twitch මේ වගේ ඕනම ඇප්ලිකේෂන් එකකට ඔයාලට උදා හැරියොත් ඔයාලට ගොඩක් මේ ශ්‍රී ලාංකිකයෝ එච්චර Pinterest ඇප්ලිකේෂන් එකේ නෑ. ඉතින් මේක ගොඩක් ඉන්නේ USA, ඕස්ට්‍රේලියා, කැනඩා එකක නෙවෙයි ගනවා. එක software එක විතරක් නෙවෙයි. අපි දවා YouTube ලා YouTube විතරක් නෙවෙයි content. ඉතින් මේ දවස්වල හැමෝම ඉන්නේ ගෙදර. ගොඩක් කට්ටිය හැමෝම නෙවෙයි. ඉතින් ගොඩක් කට්ටිය ඉන්නවා. ගොඩක් කට්ටිය දැකලා තියෙනවා එක එක content creators ලා. YouTube, Facebook, Twitch, ඊට පස්සේ TikTok, Instagram ඔය වගේ ගොඩක් ඒවා දැකලා තියෙනවා. ඉතින් මේ අතරින් ඔයාලට මුදල් උපයන්න පුළුවන් වගේම ගොඩක් සාර්ථක වෙන්න පුළුවන් ක්‍රම එහෙම නැත්නම් සාර්ථක වෙන්න පුළුවන් විදි මං කිව්වොත් softwares කියලා අද කියන්නේ අන්නේ ඒ ගැන. ඒ විදිහට ශ්‍රී ලංකාවේ තියෙන එක ලිමිට් එකක් කියලා මම ඔයාලට කලින් වීඩියෝ එකක් කියලා දෙනවා. ශ්‍රී ලංකාවේ විතරන්නේ පිටරට අල්ලගෙන කොහොමද ඔයා ඩොලර්ස් වල ශ්‍රී ලංකාවට ගොඩක් ලේසියෙන් ගේනවා ක්‍රම 10ක් ගැන අද අපි කතා කරනවා. අපේ PC review LK YouTube නාලිකාව subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝට යමු. පළවෙනි ක්‍රමය විදිහට ඔයාට කරන්න තියෙන හොඳම දේ තමයි YouTube channel එකක් පටන් ගන්න පුළුවන්. ඔයාට ඔයාගේ හැකියාවෙන් කරන්න පුළුවන් ක්‍රම 10ක් ගැන විතරයි කතා කරන්නේ. එතකොට ඔයාට ඔයාගේ passion එක අනුව YouTube channel එක පටන් ගන්න ඉතා ලොකු ලේසියෙන් ඔයාට ඉතා ලොකු ඉඩකඩක් බලා ගන්න පුළුවන්. ඔයා මේ YouTube තුරට එන එකෙන් content creation එකක් කරලා ඔයාට YouTube අතරේ යම් කිසි මුදලක් ගෙවනවා. ඒකට අවශ්‍ය tips මම YouTube ගැන කරපු වීඩියෝස් වලත් ඔයාට බලා ගන්න පුළුවන්. ඒ විදිහට අපිට YouTube content create එකක් කරද්දී ශ්‍රී ලංකාවට හදනවට වැඩිය පිටරටට හැදුවොත් ගොඩක් views ගන්න පුළුවන් කියන එක ගැන මම වීඩියෝ එකක් කරා. අනිවාර්යෙන් මේ උඩ I අකුර ප්‍රෙස් කරලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයාලා බලන්න. ඉතින් මම දැන් කතා කරන්නේ ඒක නෙවෙයි. ඔයාලා පිටරටට හෝ ශ්‍රී ලංකාවට මේ විදිහේ වීඩියෝස් හදුවාම ඔයාට දීලා දෙන ලිමිට් එහෙම නැත්නම් ගෝල් එකක්. මේ ගෝල් එක අචීව් කරාම ඔයාට YouTube ආයතනය විසින් ඔයාගේ වීඩියෝ එකේ ඇඩ්ස් ප්ලේ කරලා ආයතන විසින් YouTube ආයතනයට ගෙවද්දී ඒකේ 50ක 60ක මුදලක් ඔබට ලැබෙනවා. ඉතින් මේ නිසා මේකෙන් අපිට ලොකු මුදලක් බලා ගන්න හැකියාව තියෙනවා. ශ්‍රී ලංකාවේ හොයලා බැලුවම දෙවනියට ගොඩක් ප්‍රසිද්ධම ක්‍රමයක් විදිහට තියෙන මේ Fiverr. Fiverr කියන්නේ වෙනස්ම જાතියක්. මේක ඔයාට එක දෙයක් නෙවෙයි. ඔයා එක ඉන්ට්‍රස්ට් එකක් කරනවා නම් එහෙමයි. දැන් ඔයා ක්‍රිප්ටෝ පංක්ස් හැදුවොත් ඔයාට කෝටි ගානකට උනත් ඒ විකුණීමේ හැකියාව තියෙනවා. ඔයාට ඕන්ලා ඒක Fiverr එකේ සයිට් එකේ දාන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයා ෆ්ලයර්ස් හදනවා නම් ඔයා තව හදනවා නම් අපි Fiverr වෙනුවෙන් වෙන වීඩියෝ සීරීස් එකක් මම කරනවා. ඉතින් මේ Fiverr කියන්නේ හොඳ ටූල් එකක්. මම හරියට Fiverr ගැන කතා කරන්නේ නැති. ඒකට මේ Fiverr කියන්නේ ඔයාලට හොඳට මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක්. YouTube වල වගේ ලොකු කාලෙකුත් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. හරියට මහන්සිලා වැඩේ කරොත් හරියට ඔයාට කරනවා YouTube තුල මේක ගැන ගොඩක් වීඩියෝ ඔයාට Fiverr ගැන බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ ඇඩ්වාන්ස් ටියුටෝරියල්ස් වලට අපිට දැම්ම යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. තුන්වෙනි එක කියන්නේ ට්‍රේඩින්. ට්‍රේඩින් කියන්නේ ඔයාට මේ දවස් ටිකේ ඔයා පටන් ගත්ත ගාම ට්‍රේඩ් කරන්න යන්න එපා. මොකද ඔයාට අඩුවතරම රුපියල් 12ක් රුපියල් 2ක් 3ක් රුපියල් 15ක් ඔය වගේ මුදලක් මේ වෙනුවෙන් ඔයාට වියදම් කරන්නම සිද්ධ වෙනවා. පොඩි මුදලක්. ඔයාගේ අතේ තියෙන සියලු මුදල් කවදාවත් මේකට වියදම් කරන්න එපා. මොකද මේක ඒ වෙලේ වගේ වෙලාව අඩුව තමයි තීරණය වෙන්නේ. ඒ කියන්නේ ඔයා රුපියල් 12ක් දුන්නොත් ක්‍රිප්ටෝ වලට ඉන්වෙස්ට් කරොත් අද වෙද්දි සමහර විට ඔයාට දලපතියෙක් වෙලා ඉන්න පුළුවන් හැකියාව තිබෙනවා. හැබැයි දැන් ඔයාට එහෙම ලේසියකට ඔය පොඩි ගාණක් දීලා ඉන්වෙස්ට් කරන්න හැකියාවක් නැහැ. හැබැයි ඔයා ඕක පටන් ගන්න 2012 ඔය වගේ කාලවකවානුවකදී රුපියල් 2ක් දීලා තිබ්බනම් අද වෙද්දි ඔයා කෝටිපතියෙක් වීමේ හැකියාවක් තියෙනවා. ඒක ගැන කිව්වේ ගොඩක් කට්ටිය අද වෙද්දි මේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් ගැන කතා කරන නිසාම තමයි. හතරවෙනි ටිප් එක තමයි ලයිව් ස්ට්‍රීම. ඔයාට ලයිව් ස්ට්‍රීමර් කෙනෙක් වෙන්න පුළුවන්ද? ඔයාම හිතලා බලන්න. ඔයාලා හොඳ Wi-Fi කනෙක්ෂන් එකක් තියනවාද? ඒ කනෙක්ෂන් එකත් එක්ක ඔයාට පුළුවන් ලයිව් ස්ට්‍රීම් එක කරන්න පුළුවන්.
ඔයාලට කෝස් එකක් කරන්නත් පුළුවන්. පැය ගානක ගේමින් වීඩියෝ එකක් කරන්නත් පුළුවන්. ඔය වගේ ඕනෙම දෙයක් ඔයාලට ලයිව් ස්ට්‍රීම් හරහා YouTube, Facebook, Twitch මේ වගේ ඕනෙම ඇප්ලිකේෂන් එකකට ඔයාලට මුදා හැරියොත් ඔයාලට ගොඩක් මේ Twitch මේ වගේ ඕනෙම ඇප්ලිකේෂන් එකකට ඔයාලට මුදා හැරියොත් ඔයාලට ගොඩක් මේක හරහා ජනප්‍රිය වීමේ හැකියාව තියෙනවා. ගොඩක් දුරට මම වැඩිපුරම රෙකමන්ඩ් කරන්නේ YouTube සහ Facebook. මේ දෙක අතර ගොඩක් ලොකු මේ ලයිව් ස්ට්‍රීමර්ස්ලා කැමති කට්ටිය ඉන්නවා. එතකොට ඔයාගේ වීඩියෝ එක Facebook එකේ ඉන්න කට්ටියත් බලනවා, YouTube එකේ ඉන්න කට්ටියත් බලනවා. ඉතින් ඔයා හැම වෙලේම try කරන්න ඔයා YouTube කෙනෙක්වත්, ඔයා trader කෙනෙක්වත්, ඔයා වෙන කිසිම කෙනෙක් Fiverr කරන කෙනෙක් විතරම නෙවෙයි. ඔයාට ඕනේ site එක ඕනේ විදිහකට ඔයාගේ professional විදිහට ඔයාගේ content creation එක කරන්න පුළුවන් කියලා හිතන්න ඕනේ. පස්සේ ටිප් එක කතා කරන එක ගොඩක් වැදගත් වෙනවා. ඔයා පිටරට audience එකට වීඩියෝ එකක් හදනවා නම්. ඔයා පිටරට audience එක නිර්මාණය කරගන්න කැමති නම් ඔයාට YouTube Facebook එකට අමතරව ඔයාට පුළුවන් Pinterest use කරන්න. මේ ඇප්ලිකේෂන් එකේ ශ්‍රී ලාංකිකයෝ 0.0 ගානකටදී අඩු ප්‍රමාණයක් ඉන්නේ. ඒ ශ්‍රී ලාංකිකයෝ එච්චර Pinterest ඇප්ලිකේෂන් එකේ නෑ. ඉතින් මේක ගොඩක් ඉන්නේ USA, Australia, Canada ඔය වගේ රටවල් වල කට්ටිය. ඉතින් ඔයාට උලවද ප්‍රොෆෙෂනල් කන්ටෙන්ට් එකක් ඔයාට හොඳට ග්‍රැෆික් ඩිසයින් පුළුවන් නම් ඒකෙන් උනත් පෝස්ටර්ස් දාන්න. එතකොට ඔයාගේ ඒවා යාලා පින් කරගන්නවා. ඉතින් මේක හරහා මුදල් උපයන්න පුළුවන්. මේක ගොඩක් කට්ටිය අහන ප්‍රශ්නයක්. මේ වෙද්දි Pinterest ආයතනය විසින් මෙහෙම ක්‍රමයක් හොයාගෙන තියෙනවා. නමුත් ඒක ශ්‍රී ලංකාවට වැඩද කියලා තාම හරියටම නිල විදිහට ඔවුන් ඉදිරිපත් කරලා නැහැ. 6 වෙනි ටිප් එක තමයි මේක ඔයාලට ගොඩක් වෙලාවට හැමෝටම කරන්න බෑ. ඔයාට පුළුවන් 6 වෙනි ටිප් එක විදිහට ඔයාගේ මම කලින් කියපු ලයිව් ස්ට්‍රීමින් එකට තමයි මේක වැදගත් වෙන්නේ. ඔයාට පුළුවන් Twitch මේ වගේ ගේමින් ප්ලැට්ෆෝම්ස් වල ඔයා ගේමින් වීඩියෝස් දානවනේ ඒ දේවල් පවා ඔයාට ගොඩක් ඉක්මනට රෑන්ක් කරගන්න හැකියාව තියෙනවා. මතක තියාගන්න ඔයා SEO keyword ඕව රෑන්ක් කරයි කියලා ඔයාගේ වීඩියෝ එකට කවදාවත් use වෙන්නේ නැහැ. content quality එක තමයි බලපාන්නේ. content quality එක වැරදියට වටහා ගන්න එපා. හරි කැමරා එහෙම එකක් නෙවෙයි. ඔයා ගාව තියෙන දේන් ඔයා උපරිමයට කරනවා නම් අන්න ඒක හරි. හත්වෙනි ටිප් එක විදිහට තියෙනවා ඔයාට පුළුවන් ඇප් එකක් නිර්මාණය කරන්න. ඔයාට ලොකු කෝඩින් දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඔයාට කෝඩින් දැනුමක් තියෙනවා නම් ඒක වඩාත් හොඳයි. ඔයාට හොඳට හදන්න පුළුවන්. මේදි ගොඩක් softwares තියෙනවා. ඔයාට පොඩි මුදලක් ගෙවලා මේක Play Store එකට දාගන්නත් පුළුවන්. ශ්‍රී ලංකාවේ ගොඩක් ඇප්ලිකේෂන්ස් තියෙනවා. අද ප්‍රසිද්ධ වෙලා තියෙන හොඳ උදාහරණේ හෙලකුරු ඇප් එක ඔයාට වෙනද කොච්චර ප්‍රසිද්ධ වෙලා තියෙනවද කියලා. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහේ ඇප්ලිකේෂන් එකක් නිර්මාණය කරලා එළියට දාන්න. මේක ගොඩක් ප්‍රසිද්ධ වෙන ටොපික් එකක්. ඔයාට ඒකත් පුළුවන් try කරන්න. 8 වෙනි ටිප් එකත් මම කලින් කියපු ටිප් එක වගේම තමයි. ඔයාට පුළුවන් වෙබ්සයිට් එකක් නිර්මාණය කරන්න. වෙබ්සයිට් එකකට ලොකු කෝඩින් දැනුමක් අවශ්‍ය නැහැ. Google site එකේ එකයි ඕන කරන්න පුළුවන්. නමුත් එතනදී ඔයාට පුංචි මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. ඔයාට ඒ වෙනුවට පුළුවන් ඔය වගේ කෝඩ් ඩෙවලොපර් කෙනෙක්ව හයර් කරන්න. එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් හොඳ කෝඩින් දැනුමක් තියෙනවා නම් එහෙමත් කරන්න. මේ වගේ ක්‍රම ගණනාවක් තියෙනවා වෙබ්සයිට් එකක් ක්‍රියේට් කරන්න. 9 content creation. මෙතනදී සිද්ධ වෙන්නේ එකක නෙවෙයි. කියනවා එක software එක විතරක් නෙවෙයි. අපි දවා YouTube නා YouTube විතරක් නෙවෙයි content creation කිය. ඔය YouTube වලත් ඉන්නවා. Twitch දැන් හදිස්සිය හරිවා ඔය ඉන්නේ software එක අපිට YouTube කියලා. YouTube කියන එක නැති වුණොත් ඔයාලට අනිත් software එක උනත් හදන්න පුළුවන් තත්ත්වයට එන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් YouTube, Facebook, Twitch ඔය හැම ඇප්ලිකේෂන් එකකටම ඔයාගේ content creation එක කරන්න. ඒ කියන්නේ ඔයාට ඒක ඔයාගේ වැඩියෙන් එන මුදල් ප්‍රමාණයට ඒක වැඩි වෙනවා. ඒක කිව්වොත් YouTube මාකට් ලොවේ එක්ස්ට්‍රෑම් කියලා කියන්නේ මේ වගේ දෙයකටම තමයි. ඔයාට පුළුවන් මේ විදිහට YouTube, Twitch ඔය හැම එකටම ඔයාගේ එකම නම දාලා ඔයාට පුළුවන් මේකට හැම එකටම එක වීඩියෝ එක දාන්න. ඒකට Facebook විතරක් ඉන්න කට්ටියට Facebook එකේ එකක් බලන්න පුළුවන්. YouTube විතරක් ඉන්න කට්ටියට YouTube එකේ වීඩියෝ එක බලන්නත් පුළුවන්. ඔය අනිත් softwares වල ඉන්න කට්ටියට අනිත් එකක් බලන්න පුළුවන්. මේ විදිහට සේරම බලන්න හැකියාව තියෙනවා. 10 වෙනියට ඔයාගේ හොඳම මාකටිං ක්‍රමයක් තමයි ඔයා මොනවා හරි এডুকেෂන් එහෙම නැත්නම්
ටෙක් ඔය වගේ මොනවා හරි කියලා දෙන channel එකක් කරනවා නම් උදාහරණයක් විදිහට කුකින් এডুকেෂන් ඕන එකක් වෙන්න පුළුවන්. ඕක හරහා ඔයාට පුළුවන් ඔයා වීඩියෝස් ටික හදන එක වගේ කන්ටෙන්ට් ක්‍රියේෂන් එක පොඩ්ඩි දවසකට නවත්තලා ඒ දවස් ටික අරගෙන ඔයා වීඩියෝස් 7ක් 8ක් 9ක් ඔයාගේ හදන ලැප්ටොප් එකේ තියාගෙන එක කෝස් එකක් ඔයාට හදන්න පුළුවන්. ඒ කියන්නේ අපි කුකිල් කිව්වොත් කුකිල් එකේ ෆස්ට් බිගිනර් කෝස් එක කියලා ඔයාට නමක් දාලා ඔයාට කුකින් බිගිනර් ටිප්ස් ටික හැම වීඩියෝ 7ක් විතර හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට උල මාකට් කරන්න මෙන්න මේ විදිහේ කෝස් එක තියලා ඔයාට උල මේක ස්පොන්සර් එකක් විදිහට පාවිච්චි කරන්න මේ දේ ස්පොන්සර් කරලා කියන්න පුළුවන් මේ වගේ මුදලක් ගෙවලා මේක බලන්න කියලා. එහෙම නැත්නම් ඔයාලා කියන්න පුළුවන් ඔයාගේ platform එකේ මාව follow කරන්න මාව subscribe කරන්න මම ඔයාට මේ free course එක ලබා දෙනවා 10000 free විදිහට ලබා දෙනවා කියලා. ඉතින් මම අද කිව්වේ මේ වෙද්දි ශ්‍රී ලංකාවේ කරන්න පුළුවන් හොඳම ටිප්ස් 10. මේ වගේ තව ටිප්ස් ගොඩක් තියෙනවා. මම අද මේ කතා කරපු ටිප්ස් එකවරකට අහු වෙන්නේ නැහැ. සමහර වෙලාවට වෙනස් වෙනවා. ඉතින් මම හිතනවා අද ඔයාලට ගොඩක් හොඳ දැනුමක් ගන්න උනන්දුනා කියලා. කොහොමවත් ඔයාලා දැනට පටන් ගෙන හිටියත් මේක බලන්න ඕනේ වීඩියෝ එක. එතකොට ඔයාලට සමාජයේ ගැන තව දේවල් දැනගන්න පුළුවන්. අපේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා PC LK කියලා search කරලා රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම අපේ මේ වගේ වීඩියෝ එකක් ආපු සැරේට බලන්න අවශ්‍යයි අපේ bell icon එක press කරලා අපතක් කරන්න එපා. එහෙනම් අපි අද PC LK YouTube නාලිකාවේ සබ් ගන්නවා. එහෙනම් අපි ගිහිල්ලා ඉන්න සුබ දවසක්.